Mr. Mario. ඇයි කෙල්ලෙ කුප්පලා බලන්නේ? මමත් වෙලා දැන් ඉන්නේ මට ඩොට් වෙලා පෙනෙන්නේ. ඔය සත්තකින්ම දැන් තමා දැනෙන්නේ. මේක තැපැලෙන්ම යන්නේ ඔලු රත් වෙලා වැළෙන්නේ. සීයෝ පිටින් පෙන්න සාන්ත දාන්ත තීන්ත කුප්පි. ස්ත්‍රී නම ශ්‍රී ලංකා මාන පට්ටි තොප්පි. සද්දේ දැම්මට මෝරු පැටව් නෙමෙයි මුල්ල සාරි ගප්පි. කාසි පන්න නැති කාලේ ගැම්ම දුන්නේ කාලේ කුප්පි. ගහ පිට ගියන් පස්සේ පලක් නෑ ඩෝ ගැව්ව මැස්සේ. බ්‍රෑන්ඩ් කියලා බිව්ව බඩු නේද තප්පරේට බැස්සේ. තොইল යකා නැත ළඟ කොලේක නැත පස්සේ. ගමේ කොල්ලෙක් හින්දා නේද මට නකලේට කැස්සේ. ලැබෙසි බෝල බස්සන්න නම් කොම සම තමන් ගැම්මෙන් ඉන්නේ ලස්සන කොල්ලේ බච්චන් වගේ අමිතා. දැන් හිතන්න එපා දුර දිග ගෙනියන්න මේ පෙමතා. දැන් සතකෙම මූණ බලන් දෙකක් කිව්වා අමතා. බබා මගේ පන ඔය ආල වට්ටන් දාන කෙල්ලෝ චාටු කට. මුරුන් ගතේ තියන්න නම් එන්න එපා මං ඊට කට. සුකුරුත නැල්ල ගෑව බට තාර පටයි. දෙයෝ දීපු දෙයක් නෑ මේ ප්‍රතිඵලේ කාපු කට. කෙල්ලෙක් කල මල්ලි ලෝකේ බල්ලෝ කන්න සල්ලි බැඳ.